ලයිෆ් අපේ YouTube channel එකට ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අදත් අපි රසවත් කෑමක් හදන විදිහ තමයි ඔයාලට කියලා දෙන්නේ. මේ කෑම එක හරිම සරලයි, හරිම ලේසි. ඔයාලට ගොඩාක් ඉක්මනින් හදාගන්න පුළුවන්. අයිස්ක්‍රීම් කියන්නේ අපි හැමෝම කන්න කැමති කෑමක්නේ. ඉතින් අද අපි මේ අයිස්ක්‍රීම් එක පාවිච්චි කරලා රසවත් කෑම එකක් හදාගන්න විදිහ තමයි කියලා දෙන්න හදන්නේ. මේකට අපට අවශ්‍ය වෙනවා ස්විස් රෝල්. ඔයාලට මෙතනදී ස්විස් රෝල් කැමති වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක තවත් රස කරගන්න චොක්ලට් කෝඩ් බිස්කට් එක, චිට් චැට් වගේ දේවලුත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා අයිස්ක්‍රීම්. ඔයාලට මේ අයිස්ක්‍රීම් උත් කැමති වර්ගකින් ගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ විදිහට මුලින්ම බෝල් එකක් ලෑස්ති කරගන්නවා. මේ බෝල් එකට මෙන්න මේ විදිහට ඉටි කොලයක් දාගන්නවා. ඔයාලට ලන්ච් ෂීට් එකක් උනත් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි අරගෙන අවිලා තියෙන ස්විස් රෝල් මෙන්න මේ විදිහට පුංචි පුංචි කැබලි වලට කපා ගන්නවා. දැන් අපිට තියෙන්නේ ලස්සනට මේ අයිස්ක්‍රීම් එක හදාගන්න. මෙන්න මේ විදිහට මම කපාගත්තු ස්විස් රෝල් ටික අසුර ගන්නවා. දැන් ඔයාලට පුළුවන් කැමති දෙයක් මේකට උඩින් නැවතත් දාගන්න. අපිට තියෙන්නේ මේකට උඩින් අයිස්ක්‍රීම් ටික දාගන්න. මෙන්න මේ විදිහට බෝල් එක පිරෙන්නම අපි අයිස්ක්‍රීම් එකතු කරගන්නවා. දැන් මේ අපි හදාගත්තු අයිස්ක්‍රීම් එක පැය 4-5ක් වගේ කාලයක් ශීතකරණයේ උඩ කොටසේ තියාගන්නවා. ඔයාට මේක පැයකින් දෙකකින් උනත් ගන්න පුළුවන්. හැබැයි ටික වෙලාවක් තිබුණොත් තමයි මේ අයිස්ක්‍රීම් එක හොඳින් සෙට් වෙන්නේ. ඉතින් දැන් මේ ඔයාලට පේන්නේ පැය 6කටත් වඩා වැඩි කාලයක් අපේ ශීතකරණයේ උඩ කොටසේ තියාගත්තු අපේ අයිස්ක්‍රීම් එක. ඉතින් ඔයාටත් පුළුවන් හැමදාම අයිස්ක්‍රීම් එකම විදිහට කන්නේ නැතිව මෙන්න මේ විදිහට වෙනස් රසයකට, වෙනස් හැඩයකට හදාගන්න. ඉතින් අපේ මේ වීඩියෝ එක බලපු ඔයාට ගොඩාක් ස්තුතියි. අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න.